සබාදාමට පරිසරයට බොන්සයි වලට ආදරය කරන මගේ යාළුවෝ හැමෝම අදත් මගේ YouTube channel එකට බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ වෙනත කතා කරන විශේෂ වැඩි ටිකක් බාහිර දෙයක්. ඉතින් ඇත්තටම ඔයාලා නිසා ඔයාලගේ ග්‍රාහක පිරිස වැඩි වීම නිසා පළවෙනියෙන්ම මට හම්බ වෙච්ච YouTube ආයතනයේ හම්බ වෙච්ච award එක. එහෙම නැත්නම් silver play button එක ඔයාලට පෙන්වන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ හම්බ වෙච්ච silver play button එක තාම unbox කරලත් නැහැ. හැබැයි හම්බ වෙලා දැන් දින කීපයක් වෙනවා. ඉතින් මට මේකට වීඩියෝ එකක් කරන්න කාලය කළමනාකරණය කරන්න ටිකක් අමාරු වුණා. මොකද දැන් මේ වර්තමානයේ පවතින තත්ත්වය නිසා අපිට දෛනික වැඩ කටයුතු වලට ඊට වැඩි ලොකු අවධානයක් යොමු කරන්න වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් ඒ නිසා වීඩියෝ එකක් කරන්න අපිට මට ફોකස් කරගන්න වෙලාවක් උන්නේ නැහැ. ඉතින් ඔයාලා මීට කලින් ඕන තරම් ගොඩාක් දැකලා ඇති YouTube නාලිකාවල silver play button unbox කරනවා. ගොඩාක් channel වල මම දැකලා තියෙනවා, දාලා තියෙනවා, මාත් දැකලා තියෙනවා. ඉතින් ඒ වුණාට මේ වගේ විෂයකින්, ඒ කියන්නේ බොන්සායි කියන මාතෘකාව එහෙම නැත්නම් බොන්සායි කියන විෂය හරහා පළවෙනියෙන් YouTube නාලිකාවක් ලංකාවේ ලක්ෂ්‍ය සීමාව පහු කරේ මම දැන් පළවෙනි වතාවට. ඉතින් ඒ ගැන හැමෝටම කියන්නේ මම මාත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න සෑම සියලු දෙනාටම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔයගොල්ලෝ subscribe කරලා මාත් එක්ක එකතු වුනේ නැත්නම් මට මෙතනට එන්න හම්බ වෙන්නේ නැහැ කොහොමවත්ම. අපි බලමු මේක දැන් unbox කරලා කොහොමද කියලා. ඉතින් මේ තියෙන්නේ මට හම්බ වෙච්ච silver play button එක. ඔයාලා නිසා හම්බ වෙච්ච silver play button එක. ඒකේ තියෙනවා මේ YouTube creator කියන්නේ award create කරන ආයතනයෙන් දෙන යාළුවගේ certificate එක. කියන්නේ යාළුවගේ නිකන් කොලයක්. ඒ අරනවා මේකත් එයාලගින්ම දෙන පොඩි යාළුවගේ කාඩ් එකක්. කියන්නේ create කරපු ආයතනේ. ඒ ඇරුණාම මේ තියෙන්නේ YouTube ආයතනයේ CEO සුසාන්ගේ මම සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂය සීමාව පහු කිරීම නිසා මගේ channel එකට එයාගෙන් දෙන certificate එක. ඉතින් මේ තියෙන්නේ SLbonsaiart YouTube channel එකට සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂය සීමාව පහු වුණාම හම්බ වෙන silver play award එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඇත්තටම ලස්සනම තියෙනවා. ඉතින් ඒකට මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න සෑම සියලු දෙනාටම ලක්ෂ වාරයක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් මේ වෙනකොටත් මාත් එක්ක subscribe කරලා එකතු වෙලා ඉන්න හැමෝටම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඒ වගේම අලුතෙන් බලන කෙනෙක් නම් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. මම තව ලස්සන videos ඉදිරියටත් දානවා. ඉතින් ඇත්තටම මේක කෙටි වීඩියෝ එකක්. ඔයාලට මේක මේ silver play button එක ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් තව අලුත් දේවල් අරගෙන තවත් ඉදිරියේදී ඔයාලට ලස්සන videos මම අරගෙන එනවා. ඉතින් මෙවැනිම තවත් ලස්සන වීඩියෝ එකක් සමග හමුවෙමු. එහෙනම් මම ගිහින් එන්න. මම SLbonsaiart